ආයුබෝවන් සාදරයෙන් පිළිගන්නවා VS Robotronic එක එකතු වෙන ඔයාව අද වීඩියෝ අපි කතා කරන්න යන්නේ රිලේ ගැන. ඉතින් මේ රිලේ ගැන අපි ඉලෙක්ට්‍රොනික් එක වැඩ කරද්දී අපිට ගොඩක් උවමනා වෙන කම්පොනන්ට් එකක් අපි බලමු මේ වීඩියෝ එකේ මේ රිලේ අපි කොහොමද පාවිච්චි කරන්නේ මේ පින්ස් තියෙන්නේ කොහොමද සහ මේ රිලේ එක අපි සර්කිට් එකකට පාවිච්චි කරන්නේ කොහොමද කියලා මේ වීඩියෝ එකෙන් බලමු. හරි ඉතින් මේ රිලේ වල කොයිල් එකක් එක තමයි අපේ ප්‍රධානම් වැඩි සිද්ධ වෙන්නේ. ඉතින් මේකට මම පොඩි රූප සටහනක් අඳගන්න. එතකොට ඔයාලට ඉක්මනින් මේක අවබෝධ කරගන්න පුළුවන්. මොකද මේ රිලේ කියන්නේ අපිට ගොඩක් වැදගත් වෙන දෙයක්. ඔයාලා මේක ගැන ඉගෙනගෙන තිබ්බොත් ගොඩක් දේවල් මේ රිලේ පාවිච්චි කරලා අපිට කරගන්න පුළුවන්. ඔයාලට දැන් මෙතන රූප සටහනේ පේනවා ඇති රිලේ එකක්. මේක මම මේ රතු පාටින් ඇඳලා තියෙන්නේ මේකේ කොයිල් එක. ඉතින් මේ කොයිල් එකේ දෙපැත්තට මෙන්න මේ විදිහට පින්ස් දෙකක් සම්බන්ධ කරලා තියෙනවා. අපිට මේ පින්ස් දෙකට වෝල්ටේජ් එකක් දෙන්න පුළුවන්. ඒ දෙන්න ඕන වෝල්ටේජ් එක අපි දැනගෙන ඉන්න ඕනේ. ඒක අපි ගන්න රිලේ එකෙන් රිලේ එකට වෙනස් වෙනවා. අපි ඉස්සරහට බලමු. ඉතින් මෙන්න මේ පින් එකට අපි වෝල්ටේජ් එක දුන්නාට පස්සේ ඔයාලා දන්නේ නැති කොයිල් එකකට වෝල්ටේජ් එකක් ලැබුණාට පස්සේ ඒක චුම්බකයක් වෙනවා. එහෙම මේ කොයිල් එක චුම්බකයක් බවට පත් වුණාට පස්සේ ඒකත් එක්ක තියෙන මෙන්න මේ ලෝහ කොටස ඉතින් පේන ඉතින් මෙතන මේ පොඩි ලෝහ කොටසක් තියෙනවා. මෙන්න මේ ටික මෙන්න මේ ලෝහ කොටසට මේ චුම්බක බලය ගිහිල්ලා මෙන්න මේ මෙතන කනෙක්ට් වෙලා තියෙනවා. මේක තමයි එතන ස්විච් එක විදිහට වැඩ කරන්නේ. මේ ස්විච් එක සාමාන්‍යයෙන් කනෙක්ට් වෙලා තියෙන්නේ මෙන්න මෙතන තියෙන මේ පින් එකත් එක්ක පවර් නැති වෙලාවට. ඉතින් මේ කොයිල් එකට පවර් එක ඇවිල්ලා ඒක චුම්බකයක් වෙච්ච ගමන් මෙතන මේ තියෙන ලෝහ කොටස මේ අනිත් පැත්තට කනෙක්ට් වෙනවා. ඒ මොකද අර මං කලින් කිව්වා මෙතනට ලැබෙන චුම්බක බලය මේ ලෝහ කොටස හරහා මෙතන මේ ස්විච් එක තියෙන තැනට ඇවිල්ලා මේක මේ එහා පැත්තේ තහඩුවත් එක්ක සම්බන්ධ වෙනවා. ඉතින් එහෙම සම්බන්ධ වුණාට පස්සේ අපිට පුළුවන් මේකට ස්විච් එකක් එක්ක වැඩ කරගන්න. ඉතින් අපි මේ රිලේ එක පාවිච්චි කරන්නේ ස්විච් වෙන්න මොකක් හරි ඉලෙක්ට්‍රික් අයිටම් එකක්. ඒ කියන්නේ අපි 230 මේන් කරන්ට් එකට සම්බන්ධ කරන ඉලෙක්ට්‍රික් අයිටම් එකක් තමයි අපි මෙතනින් ස්විච් කරන්නේ. මම ඒකටත් ඔයාලට පොඩි රූප සටහනක් ඇඳලා පෙන්නන්නම්. හරි මම මෙතන ඇඳේ සාමාන්‍ය අපි 230 මේන් ලයින් එකට සම්බන්ධ කරන බල්බ් එකක් සහ අපි 230 කරන්ට් එක අපි පෙන්වුම් කරන සිම්බල් එක තමයි මේ තියෙන්නේ. මේකේ N කියන්නේ නියුට්‍රල් ලයින් එක, L කියන්නේ ලයිව් ලයින් එක. ඉතින් ඔයාලා දන්නේ ඉතින් 230 අපේ මේන් කරන්ට් එකේ මෙහෙම ලයින්ස් දෙකක් තියෙනවා, නියුට්‍රල් සහ ලයිව් එක. මෙතෙන්ද අපි ස්විච් කරන්නේ මෙන්න මේ ලයිව් වයර් එක. ඉතින් මේක බල්බ් එකට සම්බන්ධ කරන්නේ මෙහෙමයි. මම මේ ලයිව් එක මුලින්ම ගෙනියනවා අපේ රිලේ එකේ මෙන්න මේ මැද පින් එකට. මොකද ඒක තමයි මේ ස්විච් එකත් එක්ක දෙවෙනියට කනෙක්ට් වෙලා තියෙන්නේ. මම එතනින් එක වයර් එකක් අරන් ගිහලා මේ විදිහට අපි ලයිව් එකට සම්බන්ධ කරනවා. ඊට පස්සේ මෙතන අපේ ස්විච් වෙන්න ඕන අනිත් එක. ඒක මේ විදිහට ගිහිල්ලා ඒක මේ විදිහට අපේ ලයිට් එකේ එක අග්‍රයකට සම්බන්ධ වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට අපිට මේක ලයිට් එකේ එක අග්‍රයකට සම්බන්ධ කරගන්න පුළුවන්. එතකොට දැන් මෙතන අපේ ලයිව් එක ස්විච් වෙනවා. ඊට පස්සේ දැන් අපි නියුට්‍රල් එක කොහොමදත් මේකට දෙන්න ඕනේ. ඒකට මුකුත් කරන්න දෙයක් නෑ. ඒක අපි සාමාන්‍ය විදිහට මේ විදිහට ගෙනල්ලා මෙතනින් අපිට නියුට්‍රල් එක ලබා දෙන්න පුළුවන්. දැන් මෙතන අපි ලයිව් එක තමයි ස්විච් කරන්න පාවිච්චි කරන්නේ. ඉතින් ලයිව් එක මම මුලින්ම මේ විදිහට මෙතන මැද්දට දීලා තියෙනවා. දැන් මේ තියෙන වෙලාවේදී ලයිට් එක ඔන් වෙන්නේ නැහැ. මොකද මෙතන මම කොයිල් එකට පවර් එක දීලා නැහැ. එතන එක චුම්බකයක් වෙලා මේ ස්විච් එක අනිත් පැත්තට යන්නේ නැහැ. ඉතින් මම මේකට පවර් එකක් දීපු ගමන් මෙන්න මේ එතන තියෙන ස්විච් එක මේ කොයිල් එක චුම්බකයක් බවට පත් වෙලා මෙන්න මේ ස්විච් එක මේ විදිහට අනිත් පැත්තට කනෙක්ට් වෙනවා. එතකොට අපේ ලයිව් එක මෙහෙම සම්බන්ධ වෙච්ච ගමන් අපේ බල්බ් එකට කරන්ට් එක ඇවිල්ලා බල්බ් එක පත්තු වෙනවා. ඉතින් ඔන්න ඔය දේ තමයි මේ රිලේ වල වෙන්නේ. ඔයාලට මෙතන මේකෙත් ඔයාලට පේනවා ඉතින් මෙතන කොයිල් එකට අදාළ පින්ස් නම් කරලා තියෙනවා. ඊට පස්සේ මේක දැන්ට තියෙන එක සහ ස්විච් වෙන පින් එකත් මෙතනින් ඔයාලට පෙන්වුම් කරලා තියෙනවා.
ඉතින් මේ රූප සටහන මං හිතනවා ඒගොල්ලෝ ගොඩක් ලීසින් අඳුර ගන්න පුළුවන් කියලා. ඉතින් අපි අපේ DC පවර් එක දෙන්න ඕනේ මෙන්න මේ දෙකට. මේකට අපි ධන අපේ 5 අපි හිතමු 5 වෝල්ට් දෙනවා කියලා. මේකට අපි ග්‍රවුන්ඩ් එක දෙනවා. එතකොට මේක අපිට කිසිම ભેදයක් නැහැ. අපිට ඕන මේ පැත්තටත් ග්‍රවුන්ඩ් එක දෙන්න පුළුවන්, මේ පැත්තටත් පොසිටිව් එක දෙන්න පුළුවන්. ඒකේ ભેදයක් නැහැ. අපිට කැමති විදිහට මේක සම්බන්ධ කරන්න පුළුවන්. කොහොමවත් මෙතනට 5 වෝල්ට් දීලා මෙතනට මේ විදිහට අනිත් අග්‍රේ සම්බන්ධ කරාම මේ කොයිල් එකට පවර් එකදලා ඒක මම අර කලින් කිව්ව විදිහට චුම්බකයක් බවට පත් වෙනවා. මේ රිලේ එක බැලුවම ඔයාලට පේනවා ඇති මේකේ උඩ ගොඩක් දේවල් සටහන් කරලා තියෙනවා. මේක නිෂ්පාදනය කරන කම්පැනි එක වගේ දේවලුත් මෙතන සටහන් කරලා තියෙනවා. කොහොමුණත් අපිට ඕන වෙන්නේ මෙන්න මේ යටම තියෙන ටික. ඔයාලට පේනවා ඇති මෙතන තියෙන 3 වෝල්ට් DC කියලා. ඉතින් මේ 3 වෝල්ට් DC කියන්නේ මේකේ කොයිල් එකට අපි දෙන්න ඕනේ 3 වෝල්ට් DC කරන්ට් එක. එහෙම දුන්නාම තමයි මේ කොයිල් එක මම කලින් කිව්වා වගේ චුම්බකයක් බවට පත් වෙලා මෙන්න මේ පින් එකට ස්විච් වෙන්නේ. ඉතින් මම මෙන්න මේ අනිත් රිලේ එක පෙන්නුවා. මේකේ නම් කරලා තියෙන්නේ 12 වෝල්ට් DC කියලා. ඒ කියන්නේ මේකේ මෙතන අපේ පින් දෙකට 12 වෝල්ට් ලැබුණාම තමයි මේ පැත්ත ස්විච් වෙන්නේ. ඉතින් මේක නාර අපි කලින් රිලේ එකේ වගේ සඳහන් කරලා නැහැ. ඒක ඉතින් ඔයාලට පොඩ්ඩක් මේක පාවිච්චි කරලා තමයි හොයාගන්න වෙන්නේ. ඉතින් මේ වගේ රූප සටහන දක්වලා තියෙන එකක් නම් ලීසි. ඉතින් මේ වගේ එකක් වුණත් ඔයාලට දැන් මං හිතනවා පහසුවෙන්ම අඳුර ගන්න පුළුවන් කියලා. ඉතින් ඔයාලට මල්ටිමීඩියා යූස් කරලා හරි මේ වගේ එකකින් මේක කරලා බලන්න පුළුවන්. ඉතින් ඔයාලා හොඳට මතක තියාගන්න මෙන්න මේ පැත්තට මං එක රිලේ එකක් විතරක් පෙන්නන්නම්. මේ රිලේ එකේ මෙන්න මේ පැත්තට දෙන්නේ අපි කොයිල් එකට දෙන්නේ DC කරන්ට් එක. ඊට පස්සේ ස්විච් වෙන කරන්ට් එක දෙන්න ඕනේ මෙන්න මෙතනටයි. අපි මේ ස්විච් වෙන්න ඕනේ පින් එකටයි. ඉතින් මේ කොයිල් එක මං කිව්වා මේක 3 වෝල්ට් කොයිල් එකක් කියලා. ඒ කියන්නේ මේකට 3 වෝල්ට් ලැබුණා තමයි මේ කොයිල් එක චුම්බකයක් වෙන්නේ. එතකොට මේක 12 වෝල්ට්යක්. තව තියෙනවා අපිට මේ කොයිල් එකත් 230 මේන් කරන්ට් එකට සම්බන්ධ කරන්න පුළුවන් ඒවා. එතකොට ඒවා ඔන් වෙන්නේ මෙන්න මෙතන මේ කොයිල් එකට 230 අපේ මේන් කරන්ට් එක ලැබුණාම. එතකොට අපිට මෙතනින් මොකක් හරි අපේ 230 ඉලෙක්ට්‍රික් අයිටම් එකක් ස්විච් කරගන්න පුළුවන් මෙන්න මේ පින් දෙකට සම්බන්ධ කරලා. ඉතින් කොහොමුණත් මේක DC රිලේ එකක්. ඔයාලට පේනවා ඇති මෙන්න මේ රිලේ එකේ මම පැත්තක මේ විදිහට මේක පොඩ්ඩක් මෙයා කරගෙන හදාගෙන තියෙන ඇතුළේ පේන විදිහට. ඉතින් මේක වැඩ කරන්නේ ඇති පරණ රිලේ එකක්. මෙතනදී ඔයාලට හොඳින්ම පේනවා ඇති අර මම කලින් කියපු කොයිල් එක. ඊට පස්සේ මේ බොහොම කුඩා සියුම් කොයිල් වයර් එකකින් මෙන්න මේ පින් එකට කනෙක්ට් වෙලා තියෙනවා. සමහරක් වෙලාවට ඔයාලට මේක පේන්නේ නැතුව ඇති. කොහොමදත් මේකෙන් එකක් කනෙක්ට් වෙලා තියෙනවා මෙන්න මේ පින් එකට. අනිත් එක මෙන්න මේ පින් එකට කනෙක්ට් වෙලා තියෙනවා. එතකොට මේකට පවර් දීපු ගමන් මෙන්න මේ කොයිල් එක චුම්බකයක් බවට පත් වෙලා මෙන්න මෙතන මේ උඩ තියෙන යකඩ එක මෙතන පහළට එනවා. මම මේක ඔයාලට පෙන්වන්න පොඩි ප්‍රැක්ටිකල් එකක් වගේ එකක් කරලම කොහොමද මේක වැඩ කරන්නේ කියලා. ඉතින් ඒකට අපිට මේකට 12 වෝල්ට් දෙන්න ඕනේ. මං ගාව තියෙනවා ඒකට මේ වගේ 12 වෝල්ට් බැටරි එකක්. මම දැන් වයර් එකකින් මේක සම්බන්ධ කරලා අපි බලමු මේකට අපි 12 වෝල්ට් දුන්නාම මේ රිලේ එක කොහොමද ස්විච් වෙන්නේ කියලා. හරි මම දැන් මේ වයර් එක අපේ 12 වෝල්ට් බැටරි එකට සම්බන්ධ කරගත්තා. අපි දැන් බලමු මෙතන මේ අපේ රිලේ එකේ අර මං කියපු පින්ස් දෙකට පවර් එක දුන්නාම මේ උඩ තියෙන යකඩය පොඩ්ඩක් පහතට ඇවිල්ලා මේකට කනෙක්ට් වෙන්න ඕනේ. අපි දැන් බලමු එහෙම වෙනවද කියලා. මම මුලින්ම එක පැත්තක් කනෙක්ට් කරනවා අපේ රිලේ එකේ මෙන්න මේ වම් පැත්තේ පින් එකට. ඉතින් මේ DC ලයින් එක දෙන එකේ කිසිම ભેදයක් නැහැ. ඔයාලට කැමති විදිහකට සම්බන්ධ කරන්න පුළුවන්. මම වම් පැත්තේකට නෙගටිව් එක දුන්නා. දකුණු පැත්තේකට දැන් මම මේ අනිත් පොසිටිව් එක ගාවද්දි ඔයාලට පෙනේ මේ රිලේ එකේ මම කලින් කියපු යකඩය පොඩ්ඩක් පහතට එනවා. හොඳට බලාගෙන ඉන්න. ඔයාලට සද්දෙත් ඇහෙනවා ඇති මේ මෙන්න මෙතන මේ තියෙන යකඩ එක පොඩ්ඩක් පහතට එනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපිට මේ
රිලේ එකට පවර් එකක් දුන්නාම ස්විච් වෙන්නේ. ඉතින් මම කලින් කිව්වා වගේ මෙතන මේ තියෙන කොයිල් එක චුම්බකයක් බවට පත් වෙලා මේ යකඩ එක අනිත් යකඩයත් එක්ක ගෑවෙද්දි තමයි අපිට මේක ස්විච් කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි දැන් බලමු මෙතනට මොකක් හරි 230 අපේ ඉලෙක්ට්‍රික් මොකක් හරි අයිටම් එකක් කනෙක්ට් කරලා මේ කොහොමද වැඩ කරන්නේ කියලා. මම දැන් මේ රිලේ එකට වයර් එකක් සම්බන්ධ කරලා මේ විදිහට ලයිට් එකකුත් සම්බන්ධ කරා. මම මුලින්ම මෙතනින් ඉන්න පවර් එකේ නියුට්‍රල් ලයින් එක කෙලිම බල්බ් එකට දීලා තියෙනවා මේ කළු වයර් එක. ඊට පස්සේ මේ සුදු ලයිව් එක මේ විදිහට රිලේ එකට සම්බන්ධ කරලා එක පැත්තක් දීලා තියෙනවා මෙන්න මෙතනට. ඊට පස්සේ කරන්ට් එක යන එක දීලා තියෙනවා මෙන්න මේ එහා පැත්තේ පින් එකට. දැන් අපිට කරන්න තියෙන්නේ මේකට බැටරි එකෙන් පවර් එක දෙන එක අපි DC පවර් එක. මොකද කොයිල් එකට පවර් එක ඕනේ මෙතන ස්විච් එක ඔන් වෙන්න. ඒකට මම කලින් මම ඔයාලට එකපාරක් මේක මේ විදිහට තියෙද්දි ස්විච් එක ඔන් කරලා පෙන්නන්නම්. ඔයාලට පෙනේ බල්බ් එක ඔන් වෙන එකක් නැහැ. හරි මම දැන් ස්විච් එක ඔන් කරනවා. මෙතන තියෙන ස්විච් එක. ඔයාලට පේනවා බල්බ් එක ඔන් වුණේ නැහැ. ඒ මොකද මම කලින් කිව්වා වගේ රිලේ එකෙන් කනෙක්ට් වෙලා නෙවෙයි තියෙන්නේ. හරි අපි දැන් මෙන්න මේ 9 volt බැටරි එක පාවිච්චි කරලා මේකට පවර් එකක් දීලා බලමු කොහොමද මේක ඔන් වෙයිද කියලා. හරි මම දැන් මෙතනට 9 volt බැටරි එකක් අරන් තියෙනවා. ඉතින් මේක 3 volt රිලේ එකක් මම 9 volt දෙන්නේ. ඉතින් මේක 3 volt වලට අඩු වුණොත් කොහොමවත් ස්විච් වෙන්නේ නැහැ. ඉතින් 3 volt වලට වැඩි එකක් දුන්නාට ප්‍රශ්නයක් නැහැ. හරි මම දැන් මෙතන ස්විච් ඔන් කරනවා. දැන් මේකේ මෙන්න මෙතනට නිකන් පවර් එක ඇවිල්ලා තියෙන්නේ. අපි දැන් මේ බැටරි එකෙන් පවර් එක දීලා බලමු දෙපැත්තේ කොයිල් එකට. එතකොට මේ LED එක ඔන් වෙයිද කියලා බලන්න. ඔයාලට පේනවා ඉතින් මේක ඔන් වුණා. ඉතින් මම මේක විදිහට අත්තරියාම LED එක ඕෆ් වෙනවා. මම ආයෙත් මේ විදිහට මේකට සම්බන්ධ කරාම ලයිට් එක ඔන් වෙනවා. අත්තරියාම ඕෆ් වෙනවා. ඉතින් මේක මම අතින් අල්ලද්දි පොඩ්ඩක් ගැස්සෙන හින්දා තමයි ඔයාලට මේ බල්බ් එක බ්ලින්ක් වෙනවා පේන්නේ. ඉතින් ඔයාලා දැන් දකින්න ඇති කොහොමද මේ රිලේ එකක් පාවිච්චි කරන්න කියලා. ඉතින් මේ රිලේස් අපිට ගොඩක් මේ විදිහේ වැඩවලට පාවිච්චි කරගන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ වලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. එහෙම වැදගත් වුණා කියලා හිතනවා අනිවාර්යෙන් ලයික් කරන්න. වීඩියෝ ගැන හිතෙන දේවල් කමෙන්ට් කරන්න. ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකන් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.